සමහරක් අය සික්සැක් මැෂින් එකේ බටන් හෝල් එක මැහෙන්නේ නෑ කියලා සික්සැක් මැෂින් එකට මේ බටන් හෝල් ඇටැච්මන්ට් එක හයි කරන්න පුළුවන්ද කියලා මගෙන් අහනවා. මේ බටන් හෝල් ඇටැච්මන්ට් හදලා තියෙන්නේ ඩොමස්ටික් මැෂින් සහ ඉන්ඩස්ට්‍රියල් මැෂින් වලට හයි කරන්න. ඩොමස්ටික් මැෂින් සහ ඉන්ඩස්ට්‍රියල් මැෂින් වලට වෙන වෙනම මේ බටන් හෝල් ඇටැච්මන්ට් එක එනවා. ඩොමස්ටික් බටන් හෝල් ඇටැච්මන්ට් එකට වඩා ඉන්ඩස්ට්‍රියල් බටන් හෝල් ඇටැච්මන්ට් එක තරමක් මිල වැඩි. ඔබ බටන් හෝල් ඇටැච්මන්ට් එකක් මිලදී ගන්න වෙළඳසැලකට ගියාම ඔබට අවශ්‍ය වෙන්නේ ඉන්ඩස්ට්‍රියල් මැෂින් එකකටද ඩොමස්ටික් මැෂින් එකකටද කියලා පැහැදිලිව කියන්න. බටන් හෝල් ඇටැච්මන්ට් විවිධ නම් වලින් වෙළඳපොළේ විකුණන්න තියෙනවා. තත්ත්වයෙන් උසස් සහ තත්ත්වයෙන් බාල බටන් හෝල් ඇටැච්මන්ට් එකම නමකින් විකුණන්න තියෙනවා. රුපියල් 4500 ඉඳන් රුපියල් 23000 වෙනකම් බටන් හෝල් ඇටැච්මන්ට් වෙළඳපොළේ විකුණනවා. නොදන්න කෙනෙකුට හරි එක මොකද්ද කියලා අඳුරගන්න අමාරුයි. ඔයා අපේ ළඟට ආවොත් ඔයා ගාව තියෙන මැෂින් එකට, ඔයා මහන දේට, ඔයාගේ අතේ තියෙන මුදලට ගැලපෙන විදියට බටන් හෝල් ඇටැච්මන්ට් එකක් අපිට තෝරලා දෙන්න පුළුවන්.